හලෝ යාළුවනේ, ඉතින් ඔයාලට කොහමද? ඉතින් අද ඔයාලා එකතු වෙලා ඉන්නේ ඉතින් 17 Pro Max එකක් අන්බොක්ස් කරන වීඩියෝ එකකට. ඉතින් මම මේ කාලෙකින් වීඩියෝ එකක් දාන්නේ. ඉතින් ඔයාලා මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරගන්න. මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරපු එක බෙල් අයිකන් එකත් ක්ලික් කරගන්න. ඉතින් අපි අද අන්බොක්ස් කරන්නේ 17 Pro Max එකක්. මේ තියෙන එක. ඉතින් අපි අද මේ ගෙනාවේ මේක අන්බොක්ස් කරලා තමයි තියෙන්නේ. ඉතින් අපි මේක ඕපන් කරගමු. මේ විදිහට තමයි තියෙන්නේ ඒක ඕපන් කරගත්තට පස්සේ හොඳ ලුක් එකක් තියෙනවා. මේ විදිහට ගත්තට පස්සේ එහෙම ඔන් කරලා තියෙන්නේ මේක. හොඳ ක්වොලිටි එකක් තියෙනවා. මේ විදිහට තමයි ඒක ඔන් වුණාන් පස්සේ තියෙන්නේ. තාම මේක සෙටප් කරගෙන නෑ. මේක අපිට මෙහෙම කරගත්ත පස්සේ ලැන්ග්වේජ් එක හදාගන්න තියෙනවා. ඔහොම වැඩ ටිකක් කරගන්න තියෙනවා. ලැන්ග්වේජ් එක දැම්මට පස්සේ ඔහොම තියෙනවා. ඒ ටික අපි පස්සේ හදාගන්නවා. මං ඔයාලට මේ අන්බොක්ස් කරන වීඩියෝ එක ගෙනාවේ. මේ විදිහට තමයි ෆෝන් එක තියෙන්නේ. ඒකත් එක්ක අපිට හම්බ වෙලා තියෙනවා ෆෝන් එකේ චාර්ජර් එක. Type C charger එකක්. ඉතින් මේකේ SIM එක ගලව ගන්න පින් එක වගේ එකක් තියෙනවා. චාර්ජර් එකත් හොඳ ක්වොලිටි චාර්ජර් එකක්. ඉතින් මේකට අපි චාර්ජර් එකට මේ ඇඩැප්ටර් එකකුත් ගත්තා. ඒකත් හොඳ චාර්ජර් එකක්, Type C එකක්. වෝට් 20ක එකක්. ඉතින් අපි මේකත් අන්බොක්ස් කරගෙන බලමු. මේ විදිහට තමයි තියෙන්නේ ඒක අන්බොක්ස් කරගත්තට පස්සේ. මේ වගේ ලස්සන ක්වොලිටි චාර්ජර් එකක් තමයි තියෙන්නේ. ඉතින් චාර්ජර් එක ඉතින් ලස්සනට ඒක කවර් කරලා තියෙනවා. මේ විදිහේ චාර්ජර් එකක් තමයි තියෙන්නේ. මෙතනින් මේක මෙහෙම මේ පැත්තට තල්ලු කරාට පස්සේ ගානට සෙටල් වෙනවා. මේක ප්ලග් පොයින්ට් එකකට හරි මොකකට හරි ගහලා සෙට් කරලා තමයි චාර්ජ් කරගන්න තියෙන්නේ. මේ ක්වොලිටි චාර්ජර් එකක්. හරිද, අපි ඒකත් පැත්තෙන් තියාගමු. තාම මේකේ ඇවිල්ලා තියෙනවා මැනුවල් එකක්. ඒ වගේ ඒකේ විස්තර වගේක් තියෙනවා. ඒක අපිට පස්සේ බලා ගන්න ඕන. දැන් අපිට අවශ්‍ය නැහැ. ඉතින් මං කලින් ඔයාලට වීඩියෝ එකක් ගෙනාවා 16 Pro Max එක. ඒකක් තියෙනවා. ඒක දැන් මේකත් එකතු වෙනවා ඒකත් එක්ක. ඒකත් හොඳ ක්වොලිටියක් තියෙනවා අපි පාවිච්චි කරන එක. හරි ඉතින් යාළුවනේ, ඉතින් මං ඔය වීඩියෝ එක තමයි අද ගෙනාවේ. ඉතින් මං අදට ගිහිල්ලා එන්නම්. ඔයගොල්ලෝ අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරගන්න. මේ වීඩියෝ හොඳ නම් ලයික් එකක් දාගන්න. හරි ඉතින් එහෙනම් මං ගිහිල්ලා එන්නම්.